ආයිබෝවන් අපේ ගෙදර cooking YouTube channel එකට අදත් ඔයගලම ආදරෙන් පිටිගන්නවා. අද මම හදන්න යන්නේ potato pancake. මේක පහසුවෙන් හදා ගන්න පුළුවන්. හරිම රසවත් කෑමක්. එහෙනම් අපි බලමු මේ potato pancake එක හදන්න මොනවද අපට ඕන කරන්න කියලා. අපි එහෙනම් බලමු මේ මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා. මම මධ්‍යම ප්‍රමාණයේ අලගෙඩි දෙකක් තම්බලා අරන් තියෙනවා. අපි මේක හොඳට පොඩි කරගන්නවා. මම දැන් මේ මිශ්‍රණයටම බිත්තර ගෙඩි දෙකක් එකතු කරගන්නවා. ඒකත් අපි හොඳට මිශ්‍ර කරගන්නවා. අපි දැන් මේ මිශ්‍රණයටම fresh milk කප් එකක් එකතු කරගමු. ගම්බිරිස් කුඩු, ලුණු, මේ කරි වල නම් දාන ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. චූටි බබාලා එහෙම ඉන්නවනම් ටිකක් සැරට කන්න බැරි හින්දා සැර අඩු කරගත්තට කමක් නැහැ. දැන් අපි මේ මිශ්‍රණය හොඳට බ්ලෙන්ඩර් කරගන්නවා. අපි බලමු මේක බ්ලෙන්ඩර් කරගෙන ආපුවාම කොහොමද තේන්නේ කියලා. මේ තමයි අපි බ්ලෙන්ඩ් කරගත්ත මිශ්‍රණය. මේ මිශ්‍රණයට අපි ලුණු කොලත් මම පොඩියට කපාගෙන තියෙනවා. ඒකත් එකතු කරගමු. ඊළඟට කෑලි මිරිසුත් චුට්ටක් එක්කහු කරගන්නවා. මේ සැරනම් ඉස්සෙල්ලා කිව්වා වගේ බබාලා ඉන්නවා නම් අඩු වැඩි කරලා හදාගත්ත හැකි. දැන් අපි මේක හොඳට මිශ්‍ර කරගන්නවා. මේකට අපි තව පාන් පිළිත් දාගන්නවා ටේබල් ස්පූන් 3ක්. මෙන්න මේ වගේ මිශ්‍රණයක් තමයි අපට ඕන වෙන්නේ. හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් මේක. චූටි බබාලා එහෙම ඉන්නවා නම් උදේ කෑමට ගොඩක්ම කැමති වෙයි ඒගොල්ලෝ. මෙන්න මේ වගේ ක්‍රීම් එකක් වගේ තමයි තියෙන්නේ. අපි බලමු එහෙනම් කොහොමද හදන්නේ කියලා. අපි දැන් මේ ෆෑන් එකක් ලිපේ තියලා තියෙන්නේ. අපි මේකට පොල් තෙල් චුට්ටක් ගා ගන්නවා. එහෙනම් බ්‍රෂ් කරගෙන අපි අර හදාගත්ත මිශ්‍රණය මේකට දාලා මම රවුමක් හදා ගන්නවා. අපි දැන් මේ කන්ටර් හරවගමු. මෙන්න මේ විදිහට තමයි අපේ potato pancake හදාගත්තාම තියෙන්නේ. හරිම පහසුවෙන් හදාගන්න පුළුවන්. මිරිස් රස ඔයගලන්ට අඩු වැඩි කරගන්න පුළුවන්. මේ වගේ රසවත් potato pancake ඔයගොල්ලෝ හදන්න හදලා රස බලන්න.
ඔගොල්ලෝ මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එකත් click කරන්න. එහෙනම් අලුත් රසවත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හමු වෙමු. ඔයගලන්ට සුබ දවසක්.